ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ නායකයින් අද සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්න මහතාගේ කොළඹ පිහිටි නිල නිවසේදී විශේෂ සාකච්ඡාවක නිරත වී තිබෙනවා. මෙම සාකච්ඡාව සඳහා එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක සජිත් ප්‍රේමදාස, මහලේකම් අකිල විරාජකාරී වසම්, මංගල සමරවීර, කබීර් හෂීම්, නවීන් දිසානායක සහ මනෝ ගණේෂන් ඇතුළු අමාත්‍යවරුන් පිරිසක් සහභාගී වුණා. මෙම සාකච්ඡාවේදී අවධානය යොමු වී ඇත්තේ ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ ව්‍යවස්ථා සකස් කර අවසන් කිරීම, සඳහනේ පිහිටුවන දිනේ පිළිබඳ තීන්දුවක් ගැනීම සහ සඳහනේ පිහිටුවන දිනේම අපේක්ෂකයා නම් කිරීම යන ප්‍රධාන කරුණු තුන පිළිබඳවයි. කෙසේ වෙතත් මෙහිදී සජිත් ප්‍රේමදාස මහතාට හිතවත් පාර්ශ්වයේ විසින් කලින් සඳහනේ ගොඩනගා පසුව අපේක්ෂකයා නම් කිරීමට දැඩි විරෝධයක් පළ කර තිබෙනවා. ඔවුන් සඳහන් කර ඇත්තේ එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයා සෙසු පක්ෂ සමග එකඟතාවක් ඇති කරගනිමින් නව සඳහනේ ගොඩනැගීම සිදු කළ යුතු බවයි. එහි ප්‍රතිඵලයක් ලෙස සඳහනේ ගොඩනැගීමට පෙර එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයා ප්‍රකාශයට පත් කළ යුතු බවට සියලු දෙනා අතර එකඟතාවක් ඇති වී තිබෙනවා. එම පක්ෂයේ ශ්‍රේෂ්ඨයෙකු සඳහන් කළේ ඉදිරි සතිය තුළ එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායමත් කෘත්‍යාධිකාරී මණ්ඩලයත් රැස් වී අපේක්ෂකයා පිළිබඳ සාකච්ඡා කරන බවයි. කෙසේ වෙතත් අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා ඊයේ අම්බලන්තොට ප්‍රදේශයේ පැවති උත්සවයකට එක්වෙමින් සඳහන් කළේ තමන් නියත වශයෙන්ම ජනාධිපතිවරණයට ඉදිරිපත් වන බවයි. තව මාස දෙක තුනකින් රටේ අනාගතයේ තීන්දුව කරන ජනාධිපතිවරණය පැවැත්වෙන විවිධ අය විවිධ ප්‍රකාශ කරනවා. නමුත් එක දෙයක් පැහැදිලි, මෙදා පාර ජනාධිපතිවරණයට සජිත් ප්‍රේමදාස ඉදිරිපත් වෙනවා කියන එක මේ අවස්ථාවේ කියන්න. ඒක ගැන ආයේ වෙන තර්කයක් විතර්කයක් නැහැ. මේ අතර ප්‍රධාන දේශපාලන පක්ෂ සිය අපේක්ෂකීන් නම් කිරීමෙන් පසු පක්ෂයක් ලෙස තමන් සහය දෙන්නේ කුමන කණ්ඩායමකටද යන්න තීරණය කරන බව එක්සත් ජාතික පෙරමුණේ හවුල්කාර පක්ෂයක් වන ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසේ නායක අමාත්‍ය රවුෆ් හකීම් මහතා පවසනවා. අපි ඉතින් අපේක්ෂකයෝ දැනුම් දෙනකම් බලන් ඉන්නවා. මොකද අපේ පක්ෂය තුලත් ඉදිරිපත් වෙන අපේක්ෂවරුන්ගේ ප්‍රතිපත්ති පිළිබඳව හරි පැහැදිලි කිරීමක් ලබාගත යුතු වෙනවා. මගේ විශ්වාසය මැක්සිස්.